Boy Yalune, welcome back to Kalyani Jalaso in Kingdom channel. Today I would like to share with you how to make a short from extra small to 5XL. You could use this technique to make a ladies or gents shorts. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට අරගෙන ආවේ size small extra small එකේ ඉඳලා 5XL දක්වා කොහොමද අපි පිරිමි ගැහැණු ඕනෑම කෙනෙකුට කොට කලසමක් නිර්මාණය කරගන්න කියලා. ඉතින් රැඳිලා ඉන්න මාත් එක්ක වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් කොහොමද මේ කොට කලසම පහසුවෙන් නිර්මාණය කරගන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ ඇත්තටම මේ දෙකයි. ඒ තමයි අපේ උකුල මිම්මයි අපේ කලිසම සඳහා අවශ්‍ය උසයි. ඉතින් මේ දෙක උපයෝග කරගෙන තමයි අපේ මේ කොට කලිසම අපි නිර්මාණය කරගන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පළමුවෙන්ම ඔයාලගේ උකුල මිම්ම හතරට බෙදලා ඒකට එකක් එකතු කරලා ඒ මිම්ම හදාගන්න එකත් ඒ වගේම ඔයාලගේ කලිසමට අවශ්‍ය උස අරගෙන ඒකට හතරක් එකතු කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් අඟල් 3මාරක් හෝ 4ක් එකතු කරගන්න. විශේෂයෙන් මම අඟල් 1මාරක ඉලාස්ටික් එකක් දාන හින්දා මම ඉලාස්ටික් එක සඳහා අඟල් 2කුත් ඒ වගේම මම පහළ මගේ කලිසමේ වාටියට අඟල් 1මාරක් හිටින්න කොටසක් නමලා මහන නිසා තමයි මම අඟල් 4ක් අරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් සාමාන්‍යයෙන් අඟල් 3ත් 4ක් අතර ප්‍රමාණයක් ඔයාලට කලිසමට අවශ්‍ය උසට එකතු කරගන්න. දැන් මම මේ විදිහට කොලයක් අරගෙන තියෙනවා. ඒ කොලේ දෙකට නමාගෙන තියෙනවා. දැන් මම කරන්නේ ඉහළින් අඟල් 2ක් මේ විදිහට ලකුණු කරනවා. ඒ හේතුව තමයි මම අරගෙන තියෙන ඉලාස්ටික් එක අඟල් 2ක ඉලාස්ටික් එකක්. ඉතින් මම මෙතනදී අඟල් භාගයක් නමලා ඊට පස්සේ අඟල් 1මාරක් නැවත පහළට නමලා මහන නිසා තමයි මම මේ විතර අඟල් 2ක් කරන් තියෙන්නේ. දැන් මම ඒ තිරස් රේඛාව මත මගේ උකුල මිම්ම හතරට බෙදලා ඒකට එකක් එකතු කරලා ගත්ත 12 ලකුණු කරගත්තා. ඊට පස්සේ මම නැවත 12ක් පහළට ලකුණු කරගෙන මේ විදිහට තිරස් රේඛාවක් ඇඳගත්තා. දැන් මේ රේඛාව මත අපි මේ 12 ඉඳලා නැවත මේ 12 හතරට බෙදලා අපිට ලැබෙන ගාන අපි අපේ කරුවේ හැඩය සඳහා ලකුණු කරගන්න ඕනේ. මගේ කරුවේ උස අඟල් 12යි. මම ඒක හතරට බෙදපුවම අඟල් 3යි. මම මේ විදිහට අඟල් 3ක් ඉදිරියෙන් ලකුණු කරගත්තා. දැන් අපි මේ නිර්මාණය කරන්නේ අපේ කලිසම ඉදිරිපස කොටස. දැන් මම ඉහළිනුත් අඟල් 3ක් මේ විදිහට තියාගෙන මේ හැඩය සඳහා අඟල් 1මාරක් මේ විදිහට උස්සලා කරුවේ හැඩය නිර්මාණය කෙරුවා. දැන් ඔයාලට පුළුවන් මේ කකුලේ හැඩයට අඟල් 1මාරක් මේ විදිහට හැඩ කරගන්න. දැන් මෙතනදී මං කියවනේ මං අඟල් 2ක් වැඩිපුර ගත්තා මේ විදිහට නමලා නැවත වාටියක් පහලට මහනවා කියලා. ඒ නිසා ඔයාලට ඒ විදිහට ඕන නම් ඔයාලා එහෙම හැඩ කරලා පහලින් වාටිය කපා ගන්නකොට කපා ගන්න. දැන් අපි ඉදිරිපස නිර්මාණය කරලා ඉවරයි. දැන් අපි බලමු පිටිපස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. දැන් මම මේ විදිහට මගේ ඉදිරිපස කොටස කපලා ඉවත් කරගන්නවා. දැන් මම මේ නිර්මාණය කරගන්නේ මගේ කලිසමේ පිටිපස කොටස. ඉතින් මේ විදිහට උඩින් මං අඟල් 2ක් තියාගන්නවා. ඊට පස්සේ අඟල් 12ක් පහළට ලකුණු කරලා ඒ රේඛාවේ ඉඳලා අපි ඉදිරිපසට ගත්තේ අඟල් 3යිනේ. අපි මෙතනදී අඟල් 5ක් ගන්නවා. ඔයාලට මතකයිනේ. දැන් මම මේ අඟල් 2 තමයි අර අපි ගත්ත අඟල් 2 දිගට දික් කරලා රේඛාවකින් ලකුණු කරගත්තා. දැන් මම මේ එතන 12 ගත්ත තැන ඉඳලා අඟලක් මගේ වම් අත පැත්තට ලකුණු කරගන්නවා. ඊට පස්සේ දැන් අපි 5ක් ගත්තනේ මෙතන 3යි. ඒ වගේම තව 2ක් එකතු කරලා 5ක් ගත්තා. ඊට පස්සේ මේ ඉහළටත් මම මේ විදිහට 5ක් ලකුණු කරගන්නවා. ඊට පස්සේ මේ L හැඩේ තියෙන තැනින් නැවත ඉහළට අඟල් 3ක් ලකුණු කරගන්නවා. දැන් මේ විදිහට පිටපස්සේ කරුවේ හැඩය නිර්මාණය කරගන්නවා. දැන් අපිට තියෙන්නේ මෙතන අඟල් 2ක් මේ විදිහට ඉදිරියට ලකුණු කරගන්නවා. මතක තියාගන්න මේ කරුවේ අපේ කරුව තියෙනවනේ. අපේ කරුවට පහළ ඒ කොටසේ උස අපේ ඉදිරිපසත් පිටිපසත් සමාන වෙන්න ඕනේ. ඉතින් මගේ මෙතන 6මාරක් තියෙනවා. මම එතකොට මේ විදිහට රූල තියලා මැන්නාම මට තව අඟල් කාලකට චුට්ටක් වැඩියෙන් මේ විදිහට පහළට ගන්න ඕන මගේ පිටිපස කරුව හැඩ කරගන්න. ඉතින් ඒ විදිහට ගන්න අපේ මේ කකුලේ මේ කොටස් දෙක කරුවට පහලින් අල්ලන කොටස් දෙක එක සමානව ගන්න අවශ්‍ය නිසා. ඉතින් ඒක ඔයාලා මතක තියාගන්න.
දැන් මේ විදිහට මම ඉදිරිපසත් පිටිපසත් එකම රෙද්දේ කපාගෙන තියෙන්නේ. මොකද මේකට අපි මූට්ටුවක් දාන්නේ නැහැ. ඉතින් මූට්ටුවක් රහිතව තමයි අපි අපේ කලිසම මහන්නේ. දැන් මෙතනදී මම නැවත අඟල් දෙකක් පහළට තියාගත්තා. මොකද මම රෙද්ද කපා ගත්තේ උස ගත්ත ටිකක් කොටට මගේ කොලේ ඉඩමදි නිසා. දැන් මම මෙතනදී මගේ ඉදිරිපස කොටසයි පිටිපස කොටසයි කරුව මේ විදිහට කෙලින්ම මහගෙන එනවා. අඟල් භාගයකට මෙහුම් වාසි තියාගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ දෙක ඕවර්ලොක් කරගන්න. ඊට පස්සේ කරුව මූට්ටු කරගන්න තමයි තියෙන්නේ. ඔයාලා සාමාන්‍යයෙන් දන්නවා කොහොමද කලිසමක කරුව නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් දැන් මම මේ කරන්නේ මේ විදිහට මගේ ඉදිරිපසට කොටස් දෙක මේ විදිහට තියාගෙන, ඒ කියන්නේ අපි දැන් කපා ගත්තේ එක පැත්තක් පිටුපසටයි එක පැත්තක් ඉදිරිපසටනේ එකම රෙද්දේ. ඒ වගේ කොටස් දෙකක් කපා ගත්තා. දැන් අපේ ඉදිරිපස කොටස් දෙක මේ විදිහට එකතු කරගෙන අපි මහ ගන්නවා. දැන් පිටුපස කොටසත් මේ විදිහට අපි මූට්ටු කරගන්න මංගල් භාගයක් මෙහුම් වාසි තියාගෙන. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕවර්ලොක් මැෂිමක් තියෙනවා නම් මේක ලස්සනට ඕවර්ලොක් කරගන්න. මතක තියාගන්න ඔයාලා මේ කරුව ළඟින් ඉදිකට්ට ඇතුළට දාන්න එපා. කෙලින්ම මේක මහගෙන එන්න, හැඩ කරන්න යන්න එපා. එතකොට මේ ඔයාලා ඇඳහම මේක රැලි වැටෙන්න බලනවා. ඉතින් කෙලින්ම තමයි මම මේක මහගෙන ගියේ ඔයාලා දැක්කා. දැන් මේ බලන්න මම ලස්සනට ඕවර්ලොක් කරගෙන තියෙනවා. දැන් අපිට තියෙන්නේ අපේ කකුලේ වාටිය මහගන්න. මෙතනදී ඔයාලා බලන්න මම මේ හැඩයට ගත්තේ. දැන් මම අඟල් භාගයක් මේ විදිහට නමනවා. ඔයාලට මේක අයන් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ අඟල් එකහමාරක් මම මේක නැවත නමනවා. නමලා මේක මම හොඳ පිටට හරවනවා. ඉස්සෙල්ලා ඔයාලා මේ විදිහට නමාගෙන යන්න පින් කරමින් ඊට පස්සේ ඔයාලට ඕන නම් අයන් කරගන්නත් පුළුවන්. ඉතින් මගේ මේ රෙද්ද ලිනන් රෙද්දක්, ඒ හින්දා හරිම ලේසියෙන් මට පාලනය කරගන්න පුළුවන්. ඉතින් මම අයන් කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට ඕන නම් ඔයාලට පුළුවන් මේක අයන් කරගන්න. ඉතින් මේ කොට කලිසම මහන්න ඔයාලට කැමති රෙදි වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන් ඔයාලා කොටන් රෙද්දක් පාවිච්චි කරනවා නම් ගොඩාක් සුදුසුයි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ අපි දැන් පින් කරගත්ත එක මේ විදිහට හොඳ පිට පැත්තෙන් තියාගෙන මිලිමීටර 2-3ක් හිටින්නට, වැඩිම වුණොත් මිලිමීටර 3ක් වගේ හිටින්නට පහලින් මේ විදිහට මහගෙන එන්න. ඉතින් මෙතනදී ඔයාලට මේ මහගත්ත කොටසට පහළට හිටින්න නැවතත් දාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ විදිහටම කකුල වටේට ලස්සනට තියෙන්නට පුළුවන්, තියාගන්න පුළුවන්. ඉතින් මේ බලන්න මේ තියෙන්නේ අපි අපේ කපාගෙන මහගත්ත මේ කලිසමේ කකුලේ වාටිය. හොඳින් බලන්න. ඔයාලට මේ විදිහට දික් කරගන්නත් පුළුවන්, මේක මේ විදිහට නමාගෙන තියාගන්නත් පුළුවන්. ඉතින් අනිත් කොටසත් ඒ විදිහටම අඟල් භාගයක් ඇතුළට නමාගෙන නැවත අඟල් එකහමාරක් නමාගෙන හොඳ පිට පැත්තට පෙරලලා පින් කරගෙන තමයි ඔයාලා මේක අර විදිහටම මහ ගන්න ඕනේ. ඉතින් හරිම ලේසි. ඒ වගේම මෙහෙම මහපුවම ඇත්තටම ඔයාලගේ කලිසමට 아무තු වටිනාකමකුත් ලස්සනකුත් ගෙනත් දෙනවා. දැන් මම මෙතනදී ඉලාස්ටික් එක මූට්ටු කරගෙන ඊට පස්සේ මේ විදිහට අඟල් භාගයක් රෙදි කොටස නමාගෙන මේ ඉලාස්ටික් කොටස මං හතරට බෙදාගෙන මේ විදිහට අපේ කලිසමේ මැද කොටසටයි ඒ වගේම මේ ඉනේ අංශවලටයි මේක මෙහිම තියාගෙන මේක මහ ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක හරවලා මැස්මක් මහගෙන එන්න. ඉතින් මේක මම ඔයාලට ඒ මහන කොටසානේ මේ රෙකෝඩ් වෙලා නැහැ. ඉතින් ඒ ගැන මට කනගාටුයි. ඉතින් මේ විදිහට ඔයාලා මේක මහලා නැවත ඔයාලගේ කන පිටට හරවලා මහගෙන එන්නයි තියෙන්නේ. ඉතින් මේ එහෙම මහගෙන ඉවර වෙලා මේ විදිහට නැවත උඩෙන් ඕනනම් ඔයාලට පුළුවන් මැස්මක් මහගෙන යන්න. ඉතින් මේ විදිහට ඉලාස්ටික් එක දානකොට හරිම ලේසි ඔයාලට. ඉතින් මං හිතනවා යම් දැනුමක් මේ වීඩියෝ එක තුළින් ඔයාලා ලබා ගන්න ඇති කියලා. ඉතින් වෙනද වගේම ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් දාන්න. ඒ වගේම ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මම මේ කලිසමේ පිටුපස කොටසට පොඩි පොකට් එකක් මේ විදිහට මහ ගන්නවා. මේ පොකට් එකේ පළල අඟල් 6ක් වෙනවා. ඉතින් මේ පොකට් එක ලේසියෙන්ම ඔයාලට මහ ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේ පොකට් එක දැමීමෙන් කලිසමේ ඉදිරිපස පිටුපස ලේසියෙන් අපිට තේරුම් ගන්න පුළුවන්.
අපි අඳිනකොට ඒක පහසුකමත් එක්ක සලකලා තමයි මම මේ විදිහට පුංචි පොකට් එකක් දාගත්තේ. ඉතින් ඔයාලත් මේ විදිහට ඔයාලගේ ඕනෑම මිම්මක් පාවිච්චි කරලා ලස්සනට කලිසමක් මහන්න. ඔයාලා හැම දිනාටම ස්තුතියි. Thank you so much for watching.